අපි ආයේ මේ පවුල් සංවිධානයේ. අපේ පවුල් වල ඔක්කොම සංවිධානය වෙලයි තියෙන්නේ නෝනා. එහෙම එකක් නෙමෙයි. මේ පවුල් වල තියෙන බර අඩු කරන්න. එන්න වාඩි වෙන්න. මේ බර අඩු කරන්නේ කිරලා බලලද? නෑ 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 නෑ. තමන්ගේ ආදායමට වඩා පවුල වැඩි නම් ඒකෙන් ආරක්ෂා වෙන වැඩ පිළිවෙලක්. ආ බෝ වීම අඩු කරන්න. අන්න හරි. දරුවෝ ඉන්න එකත් මේ වාසනාවක් නේද නෝනා? ඒක නෙමෙයි අපි කියන්නේ. මොකක් කිව්වා? දරුවෝ බිහි කළ වැඩක් නැහැනේ. දරුවෝ හදන්න ආදායමක් නැත්නම්. අපේ දරුවෝ ගැන නෝන්ලට ඔය තරම් කැක්කුමක් තියෙනවා නම් ආධාරයක් කරන එකනේ තියෙන්නේ. ඔහෙලට අපි කියන එක තේරෙන්නේ නැහැ. මොකද අපටනේ තේරෙන්නේ. දරු අට දෙනෙක් වදාපු අම්මා කෙනෙක් මම නේද? මං නොදන්නව අය. Too much no? Yes ma'am. Yes. කේන්දර හැටියට තව දෙන්නෙකුට පුළුවන්ලු. එතකොට කේන්දරෙත් බොරු කරන්නද හදන්නේ? ඇයි යකෝ? දරුවෝ හදන්න නිදහස නැති වෙන්න නේ යන්නේ. එච්චරයි දුප්පත් අපට තියෙන විනෝදේ. අපි මේක කරන්නේ රටේ යහපතට. රටේ යහපත. රටෙන් ඇති වැඩේ මොකද්ද දරුවෝ නැත්තම්? මහත්තයලාට රට ගැන කැක්කුමක් නෑ. නිකන් මේ බොරු කරන්න එපා. එහෙම කියන්න එපා. අපටත් රට ගැන කැක්කුමක් තියෙනවා. මොකක් කිව්වා? නෑ මේ කැක්කුමක් තියෙනවයි කිව්වා. නෝනට නම් විශාල කැක්කුමක් තියෙන බව පේනවා. ජෝසපිනා මට ඕනේ තේ එකක් දාපන්. මේක ජාතික සේවයක්. මහත්තයලා ජනගහනය අඩු කරන්න බෝ වීම නතර කරන්න යන. ලක්ෂ ගණන් මේ රටට හොරෙන් රිංග ගන්නවා. ඒව නතර කරන්න කවුරුත් නෑ. කෝටි ගණන් සල්ලි මේ රටෙන් පන්නනවා. ඒව නතර කරන්නත් කවුරුත් නෑ. අපිට හම්බෙන දරුවෝ නතර කරන එක තමයි විශාලම සේවය නේද? අපි මේ ගමේ ලොකු ගෙවල් වලටත් ගියා. මේ වගේ කවුරුත් කතා කරේ නෑ. ලොකු ගෙවල් වල ඉන්න අයට දරුවෝ කරදරයක් වුණාට දුප්පත් අපිට ඒ කරදරයක් නෙමෙයි. මහත්තයා සිංහලෙක්ද? ඔව්. ලෝකෙ හැමතැනම මේ වගේ සිංහලයෝ ඉන්නවද? නැහැ. සිංහල කතා කරන එකම රටත් ලංකාව නේද? ඔව්. ඉතින් මල හත්ති ලව්වේ ඉන්න උන් ටිකක් නැති කරන එක හෙන ගහන අපරාධයක් නේද? අපි ආවේ ආර්ථික ප්‍රශ්නයක් විසඳන්න. ආර්ථික ප්‍රශ්නයට වඩා ලොකු නෝනා ජාතික ප්‍රශ්නේ. ජාතිය නැති කරලා විසඳන ආර්ථික ප්‍රශ්නේ මොකද්ද? ඔහෙලා වගේ මෝඩ අයට මේවා වටිනකම තේරෙන්නේ නෑ. ඇත්ත කතා කරන මිනිහා මෝඩයා. ඒ මිනිහට රටේ තැනක්